මගේ ෆෝන් එක මං ගත්තා. Hi guys, ආයුබෝවන් කියලා පිළිගන්නවා. මගේ YouTube channel එකෙන් දෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න කාලයකට පස්සේ අද තමයි ඉස්සෙල්ලාම ව්ලොග් වීඩියෝ එකක් ගේන්නේ. ඒකත් පටන් ගන්න ඕනේ හරිම එච්චර සෙට් නැති වෙලාවක. ඒ කියන්නේ අද උදේ ඉඳන් ක්‍රිකට් ප්‍රැක්ටිස් ගියා, ඕ ලෙවල් ඉවර වෙලා, ඒ කියන්නේ ඕ ලෙවල් ඉවර වෙලා දැන් ඉවර වුණ හින්දා ප්‍රැක්ටිස් ගියා, ප්‍රැක්ටිස් ගිහිල්ලා ඉවර වෙලා, දැන් අපි ඇවිල්ලා තියෙන්නේ කුරුම්බ කඩන්න. ඇත්තටම කෙටියෙන්ම කිව්වොත් ඉතින් මේ වෙලාවේ ව්ලොග් එක පටන් ගන්න හිතුවා, හිතේ හිතේ ඉන්නේ නැතුව. ඉතින් ඔන්න කොහොම හරි පටන් ගත්තා. අපි බලමු අද මොකද්ද වෙන්නේ කියලා. කාලයකට පස්සේ තමයි ව්ලොග් වීඩියෝ එකක් ගේන්නේ. ඒ වගේම කියන්න ඕනේ චැනල් එකේ රීච් නම් ඉතින් හොඳටම බහැලා කාලයක් වීඩියෝ දැම්මේ නැති නිසා කොහොම හරි දැන් දිගටම වීඩියෝ දානවා. එහෙනම් අපි යන් වැඩි කතා කරන්න නැතුව කුරුම්බ කඩන්න. ඒ වගේම වෙනද ගිහින් එහෙම මතකත් නෑ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා වුන්නේ නෑ. කාලයකට පස්සේ ගේන ව්ලොග් වීඩියෝ එකේ යන් කුරුම්බ කඩන්න. දැන් සෙට් එක අර ලෑස්ති. එකෙක්ටවත් ගස් නගින්නත් බෑ. මේ අපි ඉන්නේ ඉස්කෝලේ නම් නෙමෙයි. ඒක ඉස්සෙල්ලාම කියන්න. අපේ එකෙක්ටවත් ගස් නගින්න බෑ. ඒ වුණාට ඔයාලට පේනවද දන්නේ නෑ අර සෙට් එකම, ඔය ඔතන ඉන්නවා. බලමු. හරිම දුකයි ඉතින් මොකද්ද කුරුම්බ කඩන ව්ලොග් වීඩියෝ එකකින් තමයි අපිට පටන් ගන්න උනේ මේ ව්ලොග් සීරීස් එක කමක් නෑ. මොකක් කැලේ නෑ පොඩ්ඩක්වත්. යකෝ අරු මට ගහේ නගින්න, මට ගහේ නගින්න බෑ යකෝ. නැගපන් ඉතින්. මම දන්නේ නෑ. කවුද කඩන්නේ? අම්මා පුළුවන් නම් මං චුට්ටක් හරි නගිනවා මං දන්නවා. මේ ඔබ කඩ පුළුවන් දෙයක් ගහපන්. අංජන නැගපන් දැන් ඉතින්. අනේ මල්ලි මේ උස්සයි උස්සයි බං. අඩු අඩු එකෙන් නගින, එකෙන් නගින. එකෙන් නගිනවා බලහන් ඔය කොයි පැත්තට ගැම්මෙන්ද? හරි හරි. මේ නැගපන්. මේ ඉන්නවා මං නැගලා බං මේක අල්ලගන්න මේ ටික අල්ලගන්න. පරිස්සමෙන් ඈ, පරිස්සමෙන්. මේ මූ මොකෙද්ද බං ගස්වල නගින එකෙක් නගින්නේ? මට ඔච්චර උඩ කොට්ට මේ වගේ නැගලා. ඔයාට මොකද්ද කියන්නේ මේ ඕ ලෙවල් ඉවරයි. හරි කියන්න. ඕ ලෙවල් ඉවරලා මෙච්චර කාලකණ්ණි උනේ කොහොමද? පළවෙනි වීඩියෝ එක. කුරුම්බ කඩන වීඩියෝ එකක් උනේ ඇයි කියලා. ඕ ලෙවල් ඉවර එක හිටියා ඉවර වුණා නම් හොඳයි කියලා දැන් එනවා කාලකණ්ණි. ඇත්තටම ඊයේ තමයි අපි වීඩියෝ එක මේ කියන්නේ ඉන්න පටන් ගන්න නැතුව කොහොම හරි අද තමයි සෙට් වුණේ වීඩියෝ කරන්න. පටන් ගන්න. වැඳලා නැගපන්. හරියනවා. ආ. හරි අන්තිමට අංජන නගින්නම් කිව්ව ගහට. දඩ මාන කැලේ ඉන්නේ අපි. දැන් ඉතින් කැලේ බහින්න තමයි තියෙන්නේ ඕ ලෙවලුත් ඉවරයි සීන් එකේ. ඕ ලෙවල් ඉවර වුණාට මේ පළවෙනි දේ දැන් ක්ලාස් යනවා. මේක කෑල්ල ගිලි දානවා දා. ඉතින් තියෙනවා කෙලින්ම ඔයාලට පෙන්නනවා නම් කුරුම්බ. ඊ ගහ ගහන්න එපා. ආ අරු යනවා. අනේ උඹත් පලයන් කුරුම්බ වැඩි නෑ. අඩු අරු නැගලා. මේ මේ ඉන්නේ ඩයල් එක. පේනවද මන්ද? ආ එක බල්ලා කෑ ගහන කෑ ගහන්න එපා. මේ උඹ නැග, උඹ නැග. අපි කෑ ගහන්න නැතුව හිටියා නම් හරි කියලා මට හිතෙනවා. දැන් නැගපන් ඉක්මනට. අම්මා සුපිරි ටේස්ට් එක හැබැයි ඈ. ඒ අම්මට සිරි. මූ නගිනවනේ. ඒ පරිස්සමෙන් මචං. ඒ මේ කවදාවත් නගින්න බෑ. අදත් ඒ උලනවා. උදේ ඉඳන් ප්‍රැක්ටිස් ගිහිල්ලා හෙම්බත් වෙලා ඉන්නේ දැන් නම්. එන්න පොඩ්ඩක් ඉන්න. ඌ කෑ ගහන කවුද? මේ මොකද්ද බං කියන්නේ? හොස්පිටල් එකක් තියෙන්නේ නෑ නෑ ගෙදරක් තියෙන්නේ. මේ මොකද්ද බං එතන තියෙන්නේ? එළුවෙක් යකෝ එළුවෙක් කෑ ගහන්නේ. උගේ අම්මට එළුවෙක් කෑ අර අර මොකද්ද බං තියෙන්නේ? යකෝ ගියේ. ඌ බැල්ලෝ කනවා. නෑ නෑ රෙස්ට් එක කරන්න ඌ බැල්ලෝ. නෑ නෑ. මේ අපේ ඩයල් ටික නගිනවා මොනවා. ගැඩුවා. අපි තව ගෙඩියක් නෑ. මට සිරි වෙනවා. දැන් එකක් නෑ පොඩ්ඩක්. ඔයාලට පෙන්නන්නද කුරුම්බ ටික? උඩු මේ ඇස් දෙක දානවා දාඩිය වැක් කරන හැට. මේ තියෙන්නේ. මචං මේ සුපිරියට ගැඩුවා මේ. අර අරුට කිව්වට අන්න ඒකේ නෑ කියලා ඌ ඒකෙම නගිනවා. අර ගොම් මෝඩයෙක් වුණා. මචං බෑපන් ඕකේ නෑ. කියවන්න බෑ බං. ආ කොහමද පොල් ගෙඩි පැහිලාද මචං? මචං පැහිලාද? පැහිලා පැහිලා. ඔව් පැහිලා ඉස්සෙල්ලා පැහිලා කිව්වනේ. කිව්වත් ඉතින් අම්මේ. ඊට පොඩ්ඩක් ගෙඩිය බලන්න යන්නේ. අක්කා ඔළුවටත් අයියා. අප්පා. හැමදාම එකක් නැති වෙනවා කඩපුවහම. තෝ ගාල් කරලා තුත්තා. මේ පොල් අටින් පොල්. පොල් නෙමෙයි එකක් කඩපන් එකෙක්ට නෑ. උඹට නෑ. අඩෝ පෙන්නපන් වැළුවා. ආයි එනකම්. ඇයි ඒ මං ඇනේ තද කරන ස්නයිපර් පුදිනා. ඉතින් කොහොම තියන්න බෑ. ගේම් එකක් ගහන්න. ෆ්‍රී ෆයර් ලබන්නේ ගහන්නේ ඔරිජිනල් ගේම් එක. අඩෝ මං කකුල ඉවරයි මේ. කවුද බං එනවා කිව්වේ? ගහනවා. සංකල කොතනද මේක තියෙන්නේ? මොකද්ද? බල මං හදන්න දුන්නෝ. කකුලක් මොකද වුණා? ටොයිලට් එකේ මොකද? ඒ ගෝමස් ගෝමස් ආ බා ගහනවා මේකෙන්. එපා සද්දයි ෆෝන් එක පොඩි. ඒ දුව දුව දුව. දෙක තිබ්බා. මගේ ෆෝන් එක ගත්තා මං ගත්තා මං. ඒ ජෝ බූ බූ. ඒ ෂර්ට් එක දාගන්න කයින්ද බං? සුනිල්ගේ තාත්තා මේ ඉන්න. වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකත් සෙට් වෙන්න. Good bye..